Hi guys, මේක තමයි මගේ පළවෙනි vlog එක පෝට් සිටි එක ඇතුලේ කරන. පෝට් සිටි එකට කවදාවත් ඇවිල්ලා නැති කෙනෙක්ට පොඩි අයිඩියා එකක් දෙන්න තමයි මේ වීඩියෝ එක මම කරන්නේ. ඉතින් ඔය ඕගොල්ලෝ මුලින්ම දකින්නේ පෝට් සිටි එකේ කාර් පාක් එක. දැන් ඕගොල්ලෝ මේ දකින්නේ පෝට් සිටි එකේ මේන් එන්ට්‍රන්ස් එක. ඉතින් මේ මේන් එන්ට්‍රන්ස් එක කොටස් දෙකකට බෙදෙනවා. එකක් හෙවි vehicles වලට, අනිත් එක ලයිට් vehicles වලට. පෝට් සිටි එකට ඇතුළු වුණ ගමන්ම මේ වගේ වටපිටාවක් තමයි ඔයගොල්ලන්ට දැක් ගන්න තියෙන්නේ. ඒ වගේම ලංකාවේ ක්‍රයිසිස් එකත් පෝට් සිටි එකට බලපාලා තියෙන ආකාරය ඔයගොල්ලන්ට පේනවා ඇති. මොකද ගොඩක් කන්ස්ට්‍රක්ෂන් වැඩ නැවතිලා තියෙන නිසා. ඔය දැන් ඕගලන්ට ඈතින් පේන බිල්ඩින් එක තමයි චයිනා හබ් කම්පැනි එක. මේ කම්පැනි එක තමයි පෝට් සිටි එකේ මේන් කොන්ට්‍රැක්ටර් විදියට වැඩ කරන්නේ. දැන් ඕගලන්ට ඔය පේන්නේ ෆෝර්ත් හබ් කම්පැනි එක. ඉතින් මෙන්න මේ කම්පැනි එක තමයි චයිනා හබ් එකේ මේන් සබ් කොන්ට්‍රැක්ටර් විදියට වැඩ කරන්නේ.